තමයි විදිහේ අලුත් මැෂින් එකේ තව හතර කපා ගන්න ඕනේ. ඊට පස්සේ ඒක අයින් කරා ඊට පස්සේ වල ලොකු කර ගන්න ඕනේ. වතුර නිසා පේන්නේ හරියට. රෝගයන් සෙට් එකගෙන කැටලි වල ගුල්ලල තව මේ කැටුනේ මැෂින් එක ඇතුළේ මේ ඔක්කොම වතුර ඊට මේකෙන් අරින්න තියෙනවා ඉරියම ඊට පස්සේ ඔය වගේ දිගටම ගහන යන තමයි තියෙන්නේ ඒ තියෙන්නේ ගහලි ඉවර කරන්න ඕනේ